සිත් සිරි දෙන මහා ගුණ මුහුදානන් සත්හට වන භව දුකට වේදානන් තිත් ගානා දුරු දුරන දීනිදානන් සිත් සතෝසින් නාමදින් මුනිදානන් එම පාමනින් පැවසු මුනිදන තතු මෙම හැම දෙන බාලවයි දැක්විය යුතු තම තම නැන පාමනින් දැනගත යුතු මම නාමදිම් සාදහම් පහදාසිතු සිරිමත් බඹ සිරසෙහි පාපිසිනා සරියුත් මහා මුගලන් පිරිවෙරිනා පිළිවෙත් සරු මහා සංඝගාන සොබනා මුදුනත් බැඳ නාමදින් බැති පෙමිනා समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुखदं धम्मස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සබ්බිරේව සමාපේත සබ්බි කුබ්බේත සන්තවං සතං සද්ධම්ම මඤ්ඤාය පඤ්ඤා ලබති නාඤ්ඤසෝති වාසනාවන්ත ශ්‍රද්ධාවන්ත පින්නතුනි මේ තුන්ලෝ තලය මෛත්‍රී ජලයෙන් තෙමා වදාළ අපේ කාරුණික භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ එක අවස්ථාවක මේ ප්‍රඥාව ලැබීම එහෙම නැත්නම් ප්‍රඥාව කොහොමද අපි ළඟා කරගන්නේ කියන එක කාරණේ පිළිබඳව දේශනා කර වදාළ ගාථා පන්තියක් තුලින් ඒ කියලා කියන්නේ සංයුක්ත නිකායේ ඔය තියෙන්නේ පොත් පෙළ ඔය සංයුක්ත නිකායේ පළවෙනි කොටසේ එනවා සගාත වර්ගය කියලා කොටසක්. ඒකේ තියෙන්නේම ගාථා විතරයි. ඒකේ පඤ්ඤා කියන යටතේ ගාථා කීපයක්ම එනවා. එතකොට එයින් මම තෝරාගත්ත ගාථාවක් ඇසුරෙන් මේ පඤ්ඤා කියන මේ වටිනාම ශ්‍රේෂ්ඨම අර්ථය පිළිබඳව කරුණු කීපයක් ධර්මදේශනාවක් හැටියට ඔබ හැම දිනාටම ඉදිරිපත් කරන අවස්ථාව. ඉතින් මේ ධර්මදේශනාව
මේ වස් කාලයේ තුල ඔබ හැමදෙනාම සංවිධානය වෙලා විශේෂයෙන් අපේ සීවලීපුර සිරි ධම්මෝබාස හාමුදුරුවෝ බොහොම සංවිධානය කරලා බොහොම කැප වෙලා ඊටාම ශ්‍රද්ධාවෙන් යුක්තව උන්වහන්සේට හොඳට ශ්‍රද්ධාව තියෙනවා. අසාමාන්‍ය ශ්‍රද්ධාවක් තියෙන හාමුදුරු කෙනෙක්. ඉතින් ඒ ශ්‍රද්ධාව තුල පිහිටලා සංවිධානයේ දායක පිරිසත් එක්ක කතා කරලා සංවිධානය කරලා සිද්ධ කරන ධර්මදේශනා පිළිවෙලේ අද පළවෙනි ධර්මදේශනා. ඉතින් ඒ ගැන අපි බොහෝම සන්තෝෂයටපත් වෙනවා. අප්‍රමාණ සතුටක් විඳිනවා මේ පින් බිම තුල මේ වගේ මේ වෙහි කාලේ එහෙම නැත්නම් වස් කාලේ කියලා බුදුහාමුදුරුව පෙන්නලා අපට හඳුන්වලා දීලා තියෙන කාලය තුල මෙවැනි ධර්මදේශනා පන්තියක් සකස් කරලා තියෙන්නේ. පන්සලේ හාමුදුරුව වස්වසා වැඩ ඉන්නවා වගේම ඒ වස් කාලයේ තුල දායක පක්ෂයටත් අර්ථලාභයක් ඇති වෙන ආකාරයෙන් කටයුතු කිරීම තුල තමයි මේ ධර්මදේශනාව සංවිධානය කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම ඒ වෙනුවෙන් අපේ දායක පිරිස් දායකත්වයන් බාර අරගෙන බොහොම ශ්‍රද්ධාවෙන් යුක්තව මං අහගෙන හිටියා අපේ ක්‍රියාකාරී මේ දායකයෝ කීප පළක්ම අද දවසේ ඊළඟ තවත් දවසක කොහොම සංවිධානය වෙලා මේ ධර්මදේශනාවන්ට දායකත්වයේ දක්වලා වස් කාලයේ තුල පිං සිද්ධ කරගන්න අදිෂ්ඨාන කරගෙන තමයි මේ ක්‍රියාව සිද්ධ කරන්නේ. ඉතින් ඒ පිළිබඳව දීර්ඝ වශයෙන් කාරණා ඉදිරිපත් කළොත් ධර්මදේශනාවට අවශ්‍ය කාලයේ මගහැරී යන්න පුළුවන් නිසා ඒ ගැන එච්චරයි සඳහන් කරන්නේ. ඉතින් අද මේ ධර්මදේශනාව ශ්‍රවණය කරන්න සූදානම් වෙන ඔබ හැම දිනාම බලාගෙන ඉන්නේ දැන් මේ පඤ්ඤා කියන වචනේ පිළිබඳව බුදුරජාණන් වහන්සේගේ දේශනාව මොකක්ද කියන එක දැනගන්නටයි. ඉතින් බණ අහන්නට. බණ අහනවා කියන්නේ මොකක්ද කියන එක ඉස්සෙල්ලාම ඔය පඤ්ඤා කියන තේරුම උඩම විස්තර කරලා දෙන්න පුළුවන්. දැන් ඔබ හැමදෙනාම සූදානම් වන්නේ මේ ඉදිරි කාලය තුල එහෙම නැත්නම් ඉදිරි වේලාව විනාඩි කීපයක් තුල ධම්මානුස්සතිය වඩන්න සූදානම් වෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා සම 40 කර්මස්ථාන කියලා සමත භාවනාවේ උගන්වනවා කමඨහන් 40ක්. ඒ සමත භාවනාව කියලා කියන්නේ පින්නතුනි මූලික වශයෙන් හිතේ දමනයක් ඇති කරගන්න අවස්ථාව. විදර්ශනාවට යන්න ඉස්සෙල්ලා සමතේ වඩා ගන්න ඕන. සමතෙන් කරන්නේ මූලික වශයෙන් හිත ධර්මයට යොමු කිරීම. එහෙම නැත්නම් ඒකාග්‍රතාවයට හසු කිරීම. ඉතින් ඒක එකපාරටම වඩලා සාර්ථකත්වයට අපිට ළඟා කරවෙන්න අමාරුයි. පියවරෙන් පියවර තමයි ඒ தത്വයට අපිට යන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ සම 40 කර්මස්ථානවල එකක් තමයි ධම්මානුස්සතිය. ධම්ම අනුස්සති ධර්මයේ මෙනෙහි කිරීම. දැන් මේක මහා පිංකමක් පින්නතුනි. දැන් මෙතන ඔබ හැමදෙනාම මේ විනාඩි කීපය ධම්ම අනුස්සති ධර්මය මෙනෙහි කරනවා සිහිය පිහිටුවා ගන්නවා කියන. මේ සිහිය කියන සති කියන වචනය තරම් ශක්තිමත් වචනයක් අපේ ත්‍රිපිටකේ නෑ. සතිය කියන්නේ පින්නතුනි අපි කරන කියන කාර්ය පිළිබඳ සිහියෙන් කටයුතු කිරීම. ගතේ තිතේ නිසින්නේ සුත්තේ ජාගරිතේ බුදුහාමුදුරුවෝ දේශනා කරලා. ඉරියව් පහම ගතේ ඇවිදිනකොට තිතේ හිටගෙන ඉන්නකොට නිසින්නේ මේ වගේ පුටුවක ආසනයක ඉඳගෙන ඉන්නකොට සුත්තේ නිදාගෙන ඉන්නකොට ජාගරිතේ නිදි වරාගෙන ඉන්නකොට මේ හැම වෙලාවෙම අපට අවශ්‍ය දෙයක් තමයි සතිය. දැන් නිකන් හිතලා බලන්න මේ සතිය කොච්චර බලවත්ද කියලා අපේ බුදුරජාණන් වහන්සේ ඇසතු බෝරුක මුලදී අන්තිමට තීරණය ගත්තේ මොකක්ද? මේ ශරීරයට දැන් අවුරුදු 6ක් තිස්සේ දුක් දුන්නා. අවුරුදු 35 වෙනතුරුම කාම සුකල්ලිකාන යෝගයේ අනුව ශරීරයට අනන්ත සැප දුන්නා. මේ දෙකම නිෂ්ඵලයි. එහෙමනම් උන්වහන්සේ කල්පනා කළා
මම දැන් මේ දෙකම අත්හැරලා එක අදිෂ්ඨානයකට එනවා. දුක දෙන්නෙත් නැහැ, සැප දෙන්නෙත් නැහැ, මධ්‍යම තත්වයටපත් වෙනවා. ඒ සඳහා උන්වහන්සේ මොකද කළේ? බෝධිසත්වයන් වහන්සේ පළමුවෙන්ම සුජාතාවගේ කිරිපිඩු දාණය වැළඳුවා. ඒක නොකළනම් ශරීරයට ශක්තියක් නැහැ. හොඳට හිතලා බලන්න. දැන් දුෂ්කර ක්‍රියාව කරගෙන ඇවිත් ඒක නවත්වලා එදා උන්වහන්සේ කිරිපිඩු දාණය වැළඳුවා. ඉතින් පෝෂ්‍ය ජනක විදිහට සුජාතාව දෙවියන්ට පුදන කිරිබතක් අද දෙවියෝ ඉන්නව හැබෑවටම කියන හැඟීමත් ඇති කරගෙන පිළිගන්නවා. ඒක වැළඳුවා. එතකොට ඇඟට හයියක් තියෙනවා. අර දුක නැහැ. ඉතෙක් තිබිච්ච ශරීරයේ තිබිච්ච ක්ලාන්ත ගතිය නැහැ. මහමග ඇද වැටෙන ගතිය නැහැ. එතකොට ආහාරයෙන් ශක්තිමත් වුණා. ඊට පස්සේ මොකද උන්වහන්සේ කළේ? අර ඇසතු බෝධිය මුලට වැඩම කරලා සිහියෙන් ඉන්න පටන් ගත්තා. සිහියෙන්. මොකද්ද සිහිය? කරන්න වෙන කිසි වැඩක් නැහැ. විදින්නෙත් නැහැ. ඉඳගෙන ඉන්නවා. හැබැයි ඉඳගෙන ඉන්නකොට කරන වැඩක් තියෙනවා. මොකද්ද? හුස්ම ඉහළට ගන්නවා, හුස්ම පහළට එළනවා. මෙන්න මේ ආස්වාසේ ප්‍රස්වාසයේ කියන දෙක සිහියෙන් මෙනෙහි කරගෙන උන්වහන්සේ සාරාංශක කල්පලක්ෂයක් තුල බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරගෙන ප්‍රඥාව දියුණු කරගෙන ආවා. ඒක මුහුකුරා යාමට අවශ්‍ය කරන කමඨහන තමයි උන්වහන්සේ යොදාගත්තේ. මොකද්ද? මේ හුස්ම ඉහළට සහ පහළට හෙළන ගන්න හැටි උන්වහන්සේ සිහියෙන් මෙනෙහි කරලා කායානුපස්සනාව, කය දිහා බලන්න පටන් ගත්තා. ශරීරේ පිළිකුල් සහගත බව, කයේ ස්වභාවය. ඒ බලන්න පටන් ගත්තේ කොහොමද? ප්‍රඥාව අංග සම්පූර්ණ වෙලා නැහැ. නමුත් පුරුදු පුහුණු කරලා තියෙන ප්‍රඥාව උඩ, දැක්ම උඩ. ඊළඟට උන්වහන්සේ කය දිහා බැලුවා. කය බොහොම අනිත්‍යයි. ඊළඟට උන්වහන්සේ වේදනාව, උන්වහන්සේ දැන් මේ සතිය තුල උන්වහන්සේ ලබන වේදනාව මෙනෙහි කළා. ඒ වෙලාවේ ඒකත් මෙනෙහි කරන්න තමන්ගේ ශරීරයට දැනෙන වේදනා, සුඛ දුක්ඛ උපේක්ඛා, එක තවත් බෙදිලා යනවා. නමුත් ඒ ගැනත් මෙනෙහි කරන්න පටන් ගත්තා. මෙනෙහි වෙන්න පටන් ගත්තා. කායානුපස්සන, වේදනා, චිත්තානුපස්සන, හිතේ ස්වභාවය. ඒක මහ බරපතල ලස්සන හිතක් තියෙන්නේ අපිට. ඒ හිතේ ස්වභාවය, හිතේ හැටි, හිත වෙනස් වෙන හැටි, ඒක මෙනෙහි කරන්න පටන් ගත්තා. ධම්මානුපස්සනාව, මේ ලෝකයේ තියෙන ස්වභාවය, ඒක මෙනෙහි කරන්න පටන් ගත්තා. අන්න ඒකෙන් තමයි උන්වහන්සේ ත්‍රිවිද්‍යා පහල කරගෙන පාන්දර වෙනකොට සර්වඥතා ඥානය ලබා ගත්තේ. ඒකට මේ බණ අහන වෙලාවේ අපිට අවශ්‍යම දේ තමයි මේ සතිය. බුදු වෙන්නත් ඕන උනේ සතිය. එතකොට මොකද්ද බණ අහන වෙලාවේ ඇති කරගන්න සතිය? ඒක තමයි මම මෙතන බණ අහනවා. මම සාන්ති විහාරේ මේ ශාලාවේ මම බණ අහනවා. හැබැයි මට බාධා කරන පැති පහක් තියෙනවා. S2, කන් 2, නාස්පුඩු 2, ඒ වගේම දිව, ඒ වගේම ශරීරයට ලැබෙන දැනෙන ස්පර්ශ. මෙන්න මේවා කොහාටවත් මම යන්න ඉඩ දෙන්නේ නැහැ. මම දැන් සතියක් ඇති කරගන්නවා, සිහියක් ඇති කරගන්නවා. මම මෙතන බණ අහනවා. මම මේ බණ අහලා මේ විනාඩි කිහිපේ ගත කරලා අර ගේට්ටුවෙන් එළියට යනවා. ගේට්ටුවෙන් එළියට යනකොට මම මොනවද ගෙනියන්නේ කියන කල්පනාවෙන් තමයි මේ බණ අහන්නේ. මොනවද ගෙනියන්නේ කියලා. එතකොට ඔබ හැමදෙනාම ගෙනියන දෙයක් තියෙනවා, ඉතුරු වෙනවා. මේ කාලය ප්‍රයෝජනවත් කාලයක් බවට පත් වෙනවා. අන්න ඒ කල්පනාව තමයි ධම්මානුස්සතියෙන් සිද්ධ කරන්නේ. අද මේ ධර්ම දේශනාවෙන් පස්සේ තමන් ගෙනියන්නේ මොකක්ද? තමන්ගේ ජීවිතයට ලැබෙන අලුත්ම අලුත් අත්දැකීම මොකක්ද කියන සිහිය උපදවාගෙන ධර්මයට ගරු කරමින්, මේ ධර්මයේ ගෞරවයෙන් ඔබ හැමදෙනාම බිම ඉඳගෙන, බිම එහෙම නැත්නම් මිටි ආසනවල ඉඳගෙන ඔබ ඉන්නේ ධර්ම ගෞරවයෙන්. එතකොට මේ ධර්ම ගෞරවය ඇති කරගන්නේ ඇයි? ශ්‍රද්ධාව තියෙනවා නම් විතරයි.
ශ්‍රද්ධාව තියෙනවා නම් පමණයි පින්නතුනි ධර්ම ගෞරවයක් ඇති වෙන්නේ. එතකොට ශ්‍රද්ධාව නැත්තම් බණ අහන්න ඉන්න හිතෙන්නේ නැහැ. පූජා පවත්වන්න ඉන්න හිතෙන්නේ නැහැ. බෝධි පූජා කරන්න ඉන්න හිතෙන්නේ නැහැ. ගෙයින් එළියට බහින්න හිතෙන්නේත් නැහැ පන්සලේ. එහෙම නැත්තම් විහාරස්ථානේ අහවල් දේ තියෙනවා කියලා හිතෙන්නේත් නැහැ. එතකොට ශ්‍රද්ධාව තියෙන නිසා තමයි මේ පහත් ආසනවල ගෞරවාන්විතව ධර්මයට ඉඳගෙන ඉන්නේ. අන්න ඒ මොකක්ද? ධර්මයේ පිළිබඳ මෙනෙහි කරන සිහියක් ඇති කරගෙන තියෙනවා. මෙතන ධර්මයේ පවතිනවා. ඒ ධර්මයේ තමන්ගේ ජීවිතයට එකතු කරගන්න මේ කියන දේවල් මම ඇහුම්කන් දෙනවා. එතන සතිය තියාගන්න ඕනේ. එතකොට මේ පැයක පමණ කාලය තුල එක පැත්තකින් පිං සිද්ධ වෙනවා. ඇයි? ධර්මයට ගරු කිරීම. ඒක ශ්‍රද්ධාව නිසා. අනිත් පැත්තෙන් මොකද්ද වෙන්නේ? ප්‍රඥාව ලැබෙනවා. දැනුම ලැබෙනවා. දැනුම ශක්තිමත් වෙනවා. ඉතින් ඒ නිසා ඔබ හැම දෙනාම අන්නේ තේරුම ඇතුවෙම මේ විනාඩි කීපේ ගත කරන්න අදිෂ්ඨාන කරගන්න ඕනේ. මම මාතෘකාවක් කළා අපේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු ගාථා පාඨයක්. මේ දේශනාව ආශ්‍රිතව ගොඩාක් ගාථා ඉදිරිපත් කරලා තියෙනවා. ප්‍රඥාව ගැනම. දැන් ප්‍රඥාව අපි කොහොමද ලබන්නේ කියන එක තමයි උන්වහන්සේ මෙතනින් අවසාන වශයෙන් ඉදිරිපත් කරන්නේ. සබ්බි රේව සමාසේත. සබ්බි කියලා කියන්නේ සත්පුරුෂයෝ. කල්යාණ මිත්‍රයෝ. දැන් මෙතන ඉන්නේ කල්යාණ මිත්‍ර සමිතියක් මේ තියෙන්නේ. කල්යාණ මිත්‍ර සමාගමක්. කාගෙත් අදහස තියෙනවා මේ වස් කාලයේ තුල අපි දවසක් වින් කරගෙන පන්සලේ හාමුදුරුවෝ වස්සසලා ඉන්නවා වගේ අපිත් බණ ටිකක් ඇහුවොත් හොඳයි. බෝධි පූජාවක් සංවිධානය කළොත් හොඳයි. මොකක්ද ඒකේ අදහස? ශ්‍රද්ධාව. එතන තියෙන ශ්‍රද්ධාව. ඒ අදහස තුලම තියෙන ශ්‍රද්ධාව. ඊළඟට එතනම එනවා ප්‍රඥාව. ප්‍රඥාව කියන්නේ ඔය අවසාන ප්‍රඥාව නෙමෙයි, නුවණක් ඇති වෙනවා. මොකද්ද නුවණ? මේ කාලය තුල මම මේ කාර්යයේ යෙදිච්චාම මට ශ්‍රද්ධාව නිසා පිං සිද්ධ වෙනවා වගේම මට දැනුම වැඩි වෙනවා. අලුත් අත්දැකීමක් එකතු වෙනවා. එතකොට මොකද්ද මෙතන තියෙන්නේ? ශ්‍රද්ධාවක් තියෙනවා, ප්‍රඥාවක් තියෙනවා. ඒක ලබන්න නම් මට සත්පුරුෂ ආශ්‍රය අවශ්‍යයි. මට තනියම ජීවත් වෙන්න බෑ මිනිස්සෙක් වෙච්චා. මිනිස්සෙක් නෙමෙයි පින්නතුනේ බලන්න කූඹි ටිකක් එකතු වෙච්චාම කොච්චර සමගියක් එකතුවක් සමාගමක් එතන තියෙනවද කියලා. කඩි රැලක් දැක්කම කොච්චර ඒ කට්ටියගේ තියෙනවද සමිතිය සමාගමක්. ඒ වගේ අපිට හොඳ සමාගමක් අවශ්‍යයි. ඒකට තමයි කියන්නේ සත්පුරිස සංසේවෝ. හොඳ සමාගමක් අපිට උන කාගේද? සත්පුරුෂයන්ගේ එක්වීමක් අපට අවශ්‍යයි. සත්පුරුෂයාටම කියන තව වචනයක් තමයි කල්යාණ මිත්‍රයා. අපේ බුදුරජාණන් වහන්සේයි ආනන්ද හාමුදුරුවෝ එක දවසක් ධර්ම සාකච්ඡාවක් පවතුන. ඉතින් බුදුහාමුදුරුවෝ අනම්මනම් කතා කරන්නේ නෑනේ. ආනන්ද හාමුදුරුවොත් එහෙමයි. උන්වහන්සේලා දෙපළ මේ සාකච්ඡාවක් කරනවා. ආනන්ද හාමුදුරුවෝ බුදුහාමුදුරන්ට ධර්ම කාරණයක් ඉදිරිපත් කරනවා. මොකද්ද? ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ සත්පුරුෂයන් එක්ක එකට එකතු වෙලා ජීවත් වීම මේ ශාසනයේ භාගයක්ම අදහස් කරන ධර්මතාවයක් නේද? ඒ කියන්නේ මේ ශාසනයේ භාගයක්ම සත්පුරුෂ සේවනය ගැන නේද කතා කරන්නේ? ශාසනය කියන්නේ මොකද්ද? ශාසනය කියන්නේ බුදුහාමුදුරන්ගේ දේශනාව. අපි කියන්නේ සබ්බ පාපස්ස කරණං සියලු පව් නොකිරීම. කුසලස්ස උපසම්පදා කුසල් රැස් කිරීම. සචිත්ත පරියෝදපණං හිත පිරිසුදු කිරීම. ඒතම් බුද්ධාන ශාසන. මේක තමයි බුදුහාමුදුරන්ගේ ශාසනය. බුද්ධ ශාසනය කියන්නේ ඕකයි. මොකද්ද? බුදුහාමුදුරන්ගේ දේශනාව. බුද්ධ ශාසනය කියන්නේ බුද්ධ ධම්ම සංඝ කියන කාරණා පිළිබඳව අපේ බුදුරජාණන් වහන්සේ කරපු දේශනාව තමයි බුද්ධ ශාසනය කියලා කියන්නේ. එතකොට මේ බුදුහාමුදුරු ළඟට ඇවිත් ආනන්ද හාමුදුරුවෝ ප්‍රකාශයක් කරනවා, ස්වාමීනි මේ බුද්ධ ශාසනයේ හරි අඩක්ම කල්යාණ මිත්‍රත්වය උඩ නේද පවතින්නේ. කල්යාණ මිත්‍රත්වයේ නිසා ශාසනයේ අඩක්ම පවතිනවා. අනිත් අඩ එතකොට උන්වහන්සේ ඒක අහන්නේ.
බුදුහාමුදුරුවෝ ගහනවා උපඩ්ඩමිදම් බන්තේ ඉමස්මින් ධම්ම විනේ කල්යාණ මිත්තතා කල්යාණ මිත්ත සම්පවංකතා කල්යාණ මිත්ත සහායතා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ ශාසනයේ හරි අඩක්ම සත්පුරුෂයන්ගේ එහෙම නැත්නම් කල්යාණ මිත්‍රයන්ගේ එක්වීම තුල නේද තියෙන්නේ. කල්යාණ මිත්‍රයන්ගේ සමාගම නිසා නේද මේ ශාසනයේ අඩක්ම පවතින්නේ. බුදුහාමුදුරු එතකොට ආනන්ද හාමුදුරන්ට කියනවා මා හේවං ආනන්ද මා හේවං. එහෙම කියන්න එපා ආනන්ද. එහෙම කියන්න එපා. සබ්බ මිදං ශාසනං කල්යාණ මිත්තතා කල්යාණ මිත්ත සම්පවංකතා කල්යාණ මිත්ත සහායත. මේ මගේ මුළු ධර්ම විනයම සම්මා සම්බුද්ධ ශාසනයම අඩක් නෙමේ සම්පූර්ණයෙන්ම පවතින්නේ කල්යාණ මිත්‍රත්වයේ උඩ. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ කල්යාණ මිත්‍රත්වය නිසා තමයි සත්පුරුෂයන්ගේ එක්වීමක් ඇති වෙන්නේ. හොඳ වැඩවලට එකතු වීම. ඒකත් අනිත් පැත්ත ඒ අදහසමයි. ඒ කියන්නේ පාප මිත්‍ර සේවනය. බලන්න පාප මිත්‍ර සේවනය තුල කී දෙනෙක් දුක් විඳිනවද මේ දවස්වල? අම්මත් දුක් විඳිනවා. අම්මා මැරුම් කනවා. පුතා හිරේ. ආන් බලන්න. එතන තියෙන්නේ මොකද්ද? පාප මිත්‍ර සේවනය. පුතා හිරේ ඉන්නවා කුඩු අරගෙන අම්මා ඒවට කල් තියාම උදව් උපකාර කරපු අම්මා තවත් කුඩුකාරයෙන්ගෙන් මැරෙනවා. ආන් කල්යාණ මිත්‍ර සේවනයේට සම්පූර්ණ පරිබාහිර අර්ථය. එතකොට ප්‍රඥාව තිබුණා නම් ප්‍රඥාව කියන්නේ මේ ලෞකික වශයෙන් මේ ලෝකයේ පිළිබඳ හැබෑ වැටහීමක් තිබුණා නම් හිරියොතක් තිබුණා නම් එවැනි සමාගමක් ඒ අම්මයි පුතයි අතර ඇති වෙන්නේ නැහැ. හිරියොතක් නැති නිසා ඒ අම්මයි පුතයි අතර මේ බිඳ වැටීම සිද්ධ වුණා. එතකොට ඒ අයට ප්‍රඥාවක් නැහැ කියන එක. දෙවෙනි කාරණේ මොකද්ද? සද්ධම්ම ශ්‍රවණ. දෙවෙනි කාරණේ තමයි ධර්ම ශ්‍රවණය කිරීම. ප්‍රඥාව ලබා ගැනීමේ දෙවෙනි කාරණේ තමයි මේ ධර්ම ශ්‍රවණය කරන්න. ඒ කියන්නේ නොදන්න දේවල් බණ පොතෙන් දෙකලා කියවලා හරි දන්න අයගෙන් කල්යාණ මිත්‍රයන්ගෙන් අහලා හරි තමන්ගේ දහම් දැනුම දියුණු කරගන්න ඕනේ. ඒ දහම් දැනුම දියුණු කරගන්නකොට ධර්ම ශ්‍රවණයට මූලික තැනක් එතෙනවා. සද්ධම්ම ශ්‍රවණම් බුද්ධ වචනේ මේකයි. දැන් සද්ධම්ම ශ්‍රවණම් කියනකොට දැන් මෙතෙන්ද ඇවිත් ඔය කට්ටිය බණ අහනවා. ඉතින් බණ අහනකොට දැන් මං විනාඩි ගාණක් පැයකට කිට්ටු වෙන්න කාණක් මේ ධර්ම කරුණු කියනවනේ. කියනකොට ඔය කට්ටිය අහගෙන ඉන්නවා. මේ පැයක් කියමුකෝ පැයක් කියන්නේ නෑ දැන් වෙලාව ගිහින්නේ. තෑහෙන වෙලාවක් අහගෙන ඉන්නකොට ඔය කට්ටිය බණ ඇහුවා. අද මම බණ ඇහුවා කියලා හිතේ තියාගන්න. මෙතනින් එළියට යනවා. කවුරු හරි අහන මොනවද අද අර පැයක් විතර ඔය කට්ටිය අත ශාන්ති විහාරයට ශාලාවට වෙලා ඇහුවේ. බණ ඇහුවා. මොනවද ඒ ධර්ම දේශනාවෙන් ඔය කට්ටියට එහෙම නැත්නම් ඔබ තේරුම් ගත්තද? නෑ ඉතින් බණ ටික අහගෙන ඉඳලා මං ආවා. තේරුම් ගන්නෑ. අන්න ඒ தത്വයටපත් වුණොත් එයාට කියනවා අවකුඤ්ඤ පඤ්ඤා කියලා. ඒ අහපු දෙයින් ප්‍රඥාවට අබමල් රේණුවක්වත් දායකත්වයක් ලැබුණේ නැහැ. ප්‍රඥාව එතනින් පොඩ්ඩක්වත් දියුණුනේ නැහැ. අවකුඤ්ඤ පඤ්ඤා. තවත් කොටසක් ඉන්නවා හොඳට අහගෙන ඉන්නවා. බණ ධර්මය අහගෙන ඉන්නවා. දැන් ධර්මය අසීම ප්‍රඥාවට හේතු වෙන දෙයක්නේ. එතකොට එයා අහගෙන ඉන්නවා. එයා අහගෙන ඉන්න මුළු කාලේ වෙලාවම බොහෝම හොඳට බලාගෙන ඉන්නකොට ධර්මදේශකයන් වහන්සේට හිතෙනවා මෙයා නම් හොඳට බණ ඇහුවා කියලා. ඉතින් ඒ අහගෙන ඉන්න ධර්මදේශනාව ඒ වෙලාවේ හොඳට අහගෙන හිටියා. හොඳ සිහියක් තියාගෙන හිටියා. හැබැයි බණ අහලා නැගිටිනකොට සේරම බිම වැටුණා වගේ ඉවර වුණා. එයාට කියනවා උච්ඡංග පඤ්ඤා කියලා. උච්ඡංග පඤ්ඤා නැගිටලා කොටම එතනින් ඉවරයි. අහගෙන ඉන්න වෙලාවේ සිතියෙන්
සතියෙන් අහගෙන හිටියා. තුන්වෙනි පුජ්‍යල කණ්ඩායමක් ඉන්නවා. ඒ කියන්නේ පුජ්‍යල චරිතයක් ඉන්නවා. බණ අහගෙන ඉන්නවා. බණ අහගෙන ඉඳලා එයාට ගැටලුත් ඇති වෙනවා ධර්ම දේශනාව තුළ. පැහැදිලි කරගatiya යුතු තැනුත් මතක් වෙනවා. නමුත් ඉතින් හාමුදුරුවෝ වෙහෙස කරන්නත් හොඳ නැහැ. පස්සේවත් පොතපතක් බලලා මේ දැනුම දියුණු කරගන්නවා කියලා හිතාගෙන බණ ඉවරෙච්චාම යනවා. ගිහින් ගෙදර ගිහිනුත් මේ ධර්මයේ ගැන කල්පනා කරනවා. වෙන වෙනම හොයනවා. වෙන වෙනම හිතනවා. එයාට කියන පුතු පඤ්ඤා කියලා. කරුණු වෙන වෙනම අරන් අර කියපු කාරණා පිළිබඳ දැනුමක් ලබාගෙන ඒ දැනුම ලබා ගැනීම කියන එකට පමණක් සීමා නොකර තමන්ගේ ජීවිතයට එකතු කරගන්න බලනවා. අන්න එතන තමයි හැබෑ සද්ධර්ම ශ්‍රවණය වුණා කියලා කියන්නේ. එතකොට ඒකයි අපි ලබන්න ඕන. පුතු පඤ්ඤා පුජ්‍යලියෝ බවට අපිපත් වෙන්න. එතකොට ප්‍රඥාව ලබා ගැනීමේ මූලික අවස්ථාව අපි සම්පූර්ණ කරගත්තා. ඊළඟට තව අවස්ථාවක් තමයි එතනින් තව ටිකක් එහාට ගියාම තව අවස්ථාවක් තමයි ධම්මානු ධම්ම පටිපatti. ධර්මයෙන් උගන්වන්නේ මොනවද? නවලෝකෝත්තර ධර්මයේ උගන්වන්නේ. මොනවද මේ නවලෝකෝත්තර ධර්මය කියන්නේ? ඊටාම අවසානම කාරණේ තමයි නිර්වාණය. ඊට මෙහා දැන් 8ක් තියෙනවා. නිර්වාණයත් එක්ක 9ක් කියලා හිතුවා. සෝවාන් මාර්ගය, සෝවාන් ඵලය. අනාගාමි මාර්ගය, අනාගාමි ඵලය. සකෘදාගාමි මාර්ගය, සකෘදාගාමි ඵලය. අනාගාමි මාර්ගය, අනාගාමි ඵලය. ඊළඟට අවසාන එක මොකද්ද? සෝවාන් මාර්ගය, සකෘදාගාමි මාර්ගය, අනාගාමි මාර්ගය, අරහත් මාර්ගය, අරහත් ඵලය. එතකොට එතන 8ක් තියෙනවා. නව ලෝකෝත්තර ධර්මයේ 8ක්. අවසාන අවස්ථාව මොකද්ද? නිවන. එතකොට මේ නව ලෝකෝත්තර ධර්මයේ පිළිබඳවම තමන් යම් ඡායාවක් හරි දැනුමක් හරි ලබා ගන්නවා සද්ධර්ම ශ්‍රවණයත් එක්ක යනකොට. ඒක ලබා ගන්න තමන් උත්සාහවත් වෙනවා. එතකොට අපිට එකපාරටම ওই කියන මාර්ගඵල හෝ මාර්ගයන්ටපත් වීම හෝ මාර්ගඵල හෝ ලබන්න බැරි වුණත් අපේ අරමුණ ඒකට යන්න. එතකොට ආර්ය මාර්ගයේ අරමුණු කරගත්ත පුජ්‍යලයක් බවට තමන්පත් වෙනවා. නැත්තම් පන්සිල් සමාදන් වෙන්නෙත් නැහැ. බණ අහන්නෙත් නැහැ. මෙතෙන්ට එන්නෙත් නැහැ. අරමුණක් තියෙනවා. කට්ටිය දන් දෙනකොට වුණත් අරමුණක් තියෙනවා. මම කවදා හරි මේ සසර දුකින් එතර වෙලා සෝවාන් ආදී මාර්ගඵලයන්ටපත් වෙලා නිවන් අවබෝධ කරගන්න ඕන කියන හැඟීම තියෙනවා නම් ආර්ය මාර්ගයට නොගියත් අරමුණු කරගෙන ඉන්න අය. හැබැයි ඒක ස්ථිර තත්වයක් නෙමෙයි. වෙනත් බලවේගයකින් සමාහට ඒක නැති කරගන්නත් පුළුවන්. ඒකට කියනවා ශ්‍රද්ධාව ඒක ගමන් කරන්න ඕන. හැබැයි ඒ ශ්‍රද්ධාව తాවකාලික ශ්‍රද්ධාවක් වෙන්න පුළුවන්. ඒක ස්ථිර කරගන්න අඩුම තරමින් සෝවාන් මාර්ගයටපත් වෙන්න ඕන ශ්‍රද්ධාව ස්ථිර වෙන්න. ඒකට කියනවා අවෙච්ඡප්පසාදේ කියලා. එතකොට පින්නතුනේ දැන් ධම්මානු ධම්ම පටිපත්ති වල එහෙම නැත්නම් නිවන් අරමුණු කරගෙන ක්‍රියා කරන්න සූදානම් වෙනවා ප්‍රඥාව යන්තම් හෝ දැනෙන පුජ්‍යලයට. ධර්මයේ යන්තම් හෝ වැටෙන පුජ්‍යලය තමයි අර தත්වයටපත් වෙන්න හිතන්නේ. ඊළඟ කාරණේ තමයි යෝනිසෝ මනසිකාර. යෝනිසෝ මනසිකාර කියනකොට ඉතින් කවුරුත් ඔකට උත්තරයක් දෙනවා. නුවණින් මෙනෙහි කිරීම. මෙතනයි ඒකේ අදහස. යෝනිසෝ කියලා කියන්නේ නුවණ. මනසිකාර කියලා කියන්නේ ප්‍රඥාව. එතකොට යෝනිසෝ මනසිකාරය කියලා කියන්නේ පින්නතුනි ප්‍රඥාවෙන් යමක් දිහා බලන්න පුරුදු වීම. එතකොට තමයි ප්‍රඥා කියන මේ චෛතසිකය අංග සම්පූර්ණ වෙන්නේ. කොහොමද ප්‍රඥාවෙන් යමක් දිහා බලන්නේ? අන්න ඒක එතෙන්ද තමයි අපි එන්න ඕන. මොකද්ද? මෙන්න මෙහෙම ධර්මයේ සඳහන් වෙනවා. සත්වයා. දැන් අපි බලනවා සත්වයා. අපිට පේනවා සත්වයා කියනකොටම අපිට ලෝකේ ජීවත් වෙන එක එක සත්තු මතක් වෙනවා. අපිට වඩා සමීප සත්වයෝ තමයි ගෙදර ඉන්න තමන්ගේ පිරිස. සත්වයා. එතකොට මේ හැම කෙනෙකුටම ස්කන්ධ පහක් තියෙනවා.
මේ ස්කන්ධ පහෙන් පේන්න ස්කන්ධයක් තියෙනවා. මොකද්ද? රූප. දැන් මෙතන රූප ගොඩක් නෙමේ තියෙන්නේ. මමත් රූපයක්. මගේ තියෙන වේදනා සංඥා සංඛාර විඥාන කියන ස්කන්ධ හතර කාටවත් පේන්නේ නැහැ. මගේ තුලින් ওই කට්ටිය දකින්නේ උපැස්යුවලක් පැලඳගත්ත, හිස මුඩු කරගත්ත, සිවුරක් පොරවගත්ත හාමුදුරු කෙනෙක්. ඔන්න මගේ රූපේ ඔය කට්ටිය දකින්නේ නැහැ. ඒක ප්‍රඥාවෙන් දැකීමක් නෙමෙයි. මම ওই කට්ටිය දිහත් එහෙම දකිනවා. හැබැයි මට යම් අවබෝධයක් මම ඇති කරගන්න ඕනේ මේ පෙනෙන රූපස්කන්ධය එක පැත්තකින් ස්ථිර පැවැත්මක් නැති දෙයක්. අද දකින රූපේ නෙමෙයි හෙට වෙනකොට වෙනස් වෙලා අසනීප වෙලා. අද දකින ඉසකයා නෙමෙයි ඊළඟ අවුරුද්ද මේ ශාලාවේ බණ අහනකොට සුදු වේගෙන එනවා. අන්න මේ පැත්තයි හිතන්න. එතකොට මේක සංස්කරණය වෙච්ච රූපයක්. සකස් කරපු රූපයක්. මේ රූපය කොහොමද සකස් වුනේ? කවුද සකස් කළේ? අන්න ඒ පැත්තට තමන්ගේ හිත දුවන්න ඕන. ඒක තමයි යෝනිසෝ මනසිකාරය. මාතා පෙත්තික සම්භවස්ස චාතුම් මහා භූතිකස්ස ඕදන කුම්මා සූපචයස්ස පරිමද්දන බේදන විද්වංසන ධම්මස්ස. ඔන්න රූපය හැදිලා තියෙන්නේ. මේ රූපය නිර්මාණය වුණේ කවුද? මම නෙමේ රූපේ නිර්මාණය වුණේ. මම කියන පුජ්‍යලයා නෙමෙයි මේ රූපය මට ඕන ශරීරයක් නෙමෙයි මට හැදිලා තියෙන්නේ. එහෙමනම් මම අංග විකල වෙන්න පුළුවනි, ඇස් අන්ධ වෙන්න පුළුවනි. එහෙමයි ඉතින් Taman ඇස් අන්ධෙක් වෙලා උපදින්නේ නැහැ. Taman අංග විකල වෙලා උපදින්නේ නැහැ. එහෙමනම් මගේම කාර්යයක් නෙමෙයි මේක. ඒක Tamanට දැනෙන්න විදිහට Taman අර සද්ධර්ම ශ්‍රවණයෙන් ලබාගත් දැනුම තුල තමන් තව ටිකක් එහාට යන්න. ඒක තමයි බුදුහාමුදුරුවෝ මේක සකස් කරපු රූපයක්. මේක කවුරුත් එකතු වෙලා හදපු රූපයක් කියලා කියන්නේ. දැන් කොහොමද මේ රූපය හදලා තියෙන්නේ? දැන් ওই කට්ටියගේ රූප මගේ රූපේ හදලා තියෙන්නේ කවුද? පළවෙනිම දෙන්න තමයි අම්මයි තාත්තයි. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා අම්මයි තාත්තයි තමයි මේ රූපේ පළවෙනි නිර්මාණකරු. මාතා පෙත්තික සම්භවස්ස මව පියාගේ එක්වීම තුල මොකද්ද වෙන්නේ? මවගේ ගර්භාෂයේ කලලයක් පිහිටනවා. මවගේ ගර්භාෂයේ ඔන්න දැන් අර සාමාන්‍ය දැනුමෙන් එහාට ගිය බුද්ධිය දියුණු කරගන්න තමන් කල්පනා කළ යුතු ක්‍රමය. මම හදාගත්ත රූපයක් නෙමෙයි මේක. මේක හදන්න මුල් වුණා මගේ අම්මයි තාත්තයි. මාතා පෙත්තික සම්භවස්ස. කලලයක් තැම්පත් වුණා මගේ මවගේ කලලය ගර්භාෂයේ. කලලය කියලා කියන්නේ හරියට ධර්මයේ උගන්වන විදිහට නම් අස්ස ලෝමයක අග තියෙන ඊටාම සිහින් තැන වගේ තැනක්. ඒ වගේ දෙයක් තමයි අර කලලයක් හැටියට තැම්පත් වෙන්නේ. එතකොට මේ කලලය තැම්පත් වෙන ක්ෂණයේම නිකන් හිතලා බලන්න කෝටි ප්‍රකෝටි අනන්ත අප්‍රමාණ සත්ව ප්‍රජාවක් මේ ලෝකේ ජීවත් වෙනවා. මේ රටේ විතරක් නෙමෙයි පිට රටවල් ලෝකේ කිව්වා. කර්මානුරූපව එවැනි සත්‍යයකගේ වෙනස් වීම වලට භාජනය වෙන විඥානයක් අර කලලයට එනවා. එහෙම නැත්නම් නාම ධර්ම ටික. රූපය තමයි කලලය. අර එන සත්‍යයාගේ සත්ව බීජයක් මේ කලලයට ප්‍රාණයක් දෙනවා. දැන් රූපය කියන්නේ අර කලලය. ඒ රූපය එතන ඇලවෙනවත් එකම එක හිතන්න බැරි තරම් වේගයකින් අර කියන නාම ධර්ම ටික වේදනා සංඥා සංකාර විඥානකින් මේ නාම ධර්ම ටික අර කලලයට එකතු වෙනවා. දැන් සත්‍යය අන්න ඒක හිතන්න බැරි තරම්. ඒ කියන්නේ එහෙම වෙන්න පුළුවන් මේ ලෝකේ සත්‍යය හිතන්න බැරි තරම් දසසහස්‍රී ලෝක ධාතු කියලානේ කියන්නේ. දස දහස් ගණන් ලෝක තියෙනවා. සක්වලවල්. ඒ සක්වලවල් වල ජීවත් වෙන සත්වයකුගේ නාම ධර්ම මේ කලලයේ පදිංචි වෙනවා. ඒක වෙන්නේ මව පියාගේ එක්වීම කලලයේ තැම්පත් වීමත් එක්කම වෙන දෙයක්. ඉස්සරහ වෙන්නෙත් නැහැ පස්සේ වෙන්නෙත්. අන්න එතකොට සත්‍යයක් එතන නිර්මාණය වෙලා. එතකොට බලන්න පින්නතුන කී දෙනෙකුගේ කාර්යයක්
මෙතෙන්ට සම්බන්ධ වෙනවා. ඊළඟට මොකද වෙන්නේ? මේ කලලේ මෙහෙම තියෙනවද? නැහැ. ඕදන කුම්මා සූපචයස්ස. දැන් තමන්ගේ භාර්යාව අපේ මිනිස්සුගේ විතර ගැන කතා කරමුකෝ. තමන්ගේ භාර්යාවගේ කුසෙහි දැන් කලලයක් පිටලා දින කීපයක් ගියාට පස්සේ ඒ මව දන්නවා මොකක් හරි 아무තු දෙයක් දැන් වෙලා තියෙනවා. එයා ඊට පස්සේ තමයි ඒ ගැන විමසිලිමත් වෙන්නේ දැනගන්නවා. කොහොම හරි අන්තිමට වෛද්‍යවරුන් ළඟට ගිහින් හරි කොහොම හරි දැනගන්නවා දරු ගැබක් පිටලා කියලා. ඊට මොකද කරන්නේ? ඕදන කුම්මා සූපචයස්ස. තාත්තා පුරුෂයා කල්පනා කරනවා මගේ භාර්යාවගේ දැන් කුසෙහි දරුවෙක් ඉන්නවා. හොඳට අවශ්‍ය දේවල් කෑම බීම මට පුළුවන් විදිහට දෙන්න ඕන. අවට අයත් රැස කැවිලි ඇවිත් හදාගෙන දෙනවා, කණ්ඩ කැමති ಜಾති හදාගෙන එනවා. මේ බුදුහාමුදුරෝ දේශනා කරන්නේ ඕදන කුම්මා සූපයස්ස. කැවුම් ගෙනත් දෙන කුම්මාස කියන්නේ කැවුම්. ඕදන බත් පෙට්ටි අරන් එනවා. ඉස්සර අපි දන්නවා අර තලකොළ පෙට්ටි වල ගෙදරටම ඇති වෙන්න බත් ගෙනත් ඒ අයත් කාලා යනවා. ගෙන්නේ මොකද? අම්මා බබෙක් හම්බෙන්න ඉන්නවා කියලා. ඉතින් අපි දන්නවා. අන්න ඒතර ඕදන කුම්මා සූපචයස්ස. කෑම බීම දීලා අර දරුවා සති ගණන් මාස ගණන් යනකොට හොඳට අත්පා ඇති වෙච්ච දරුවෙක් බවට පත් වෙනවා. ඒතර කී දෙනෙක් මේ වැඩේට එකතු වෙලාද? බලන්න පින්නතුණි, ආවට ඥාතීන් එකතු වෙලා, ගෙදර අසල්වැසියෝ එකතු වෙලා, අම්මයි තාත්තයි එකතු වෙලා, ඊළඟට කොහේවත් නැති සත්වයක් මෙතෙන්ද ඇවිත් කීයක් වෙලා තියෙනවද? ඒක පුජ්‍යලික වැඩක්ද? නෑ. අන්න ඒක තමයි හේතුඵල ධර්මය කියන්නේ. හේතු රාශියක් එකතු වෙලා. හේතු රාශියක් එකතු වෙලා. අන්න ඒකෙන් දරුවෙක් නිර්මාණය වෙනවා. පරිමද්දන බේදන විද්වංසන ධම්මස්ස. ඔය අතර මොකද වෙන්නේ? අම්මා හැරෙනකොට, අම්මා පෙරලෙනකොට, අම්මා වැටෙනකොට, අම්මා දුවනකොට බයක් මොකක් හරි කවුරු හරි ගහන්න එනවනේ. ඒ හැම විඳීමක්ම විඳිනවා මේ දරුවා. ඒ තුල සමහරට නොයික ආබාධ ඇති වෙන්නත් පුළුවන්. අන්න ඊට පස්සේ තමයි දරුවා බිහි වෙන්නේ. එතකොට බලන්න පින්නතුනි, කීයක් සම්බාධ එක්ක සමහර කොච්චර ආරක්ෂා කළත් නොඒක හැලහැප්පිලිත් එක්ක තමයි මේ දරුවා මේ මනුලව උත්පත්තිය ලබන්නේ. අන්න ඒක Tamanට හිතන්න පුළුවන් විදිහට, මේක බොහොම තව ඇතුළට ගැඹුරට හිතන්න පුළුවන් විදිහට සත්වයක් නිර්මාණය වීම කියන එක, රූපයක් නිර්මාණය වීම කියන එක ගැන අපි හිතන්න ඕන. මේ රූපයනේ තියෙන පින්නතුනි පේන්න. මේ රූපය සක්‍රිය වෙලා තියෙන වේදනා සංඥා සංකාර විඥාන. දැන් කවුරු හරි මරුණයි කියන්නකෝ. මරුණාම අප්‍රාණිකයි. දවසක් තිබ්බොත් ඉදිමෙනවා. තවත් දවස් දෙකක් තිබ්බොත් කළු පාට වෙනවා. ඔය එම්බම් කතා නැතුව. තවත් දවස් දෙකක්, තවත් තුන්වෙනි දවස වෙනකොට පිම්බෙනවා. හතරවෙනි දවස වෙනකොට ඊළඟට විච්ඡිද්දක සිදුරු වෙනවා. පිම්බෙන එක තව ටිකක් දියුණු වෙනකොට සිදුරු වෙලා යනවා. ඔන්න ওই පැති අපි හිතන්න ඕනේ. එතකොට මොකද්ද වෙන්නේ? බලන්න අර රූපේ තියෙන අනිත්‍යතාවය. ඒක මෙතෙක් ජීවත් උනේ කොහොමද? වේදනා සංඥා සංකාර තිබ්බ නිසා. දැන් මේ මලකඳට වේදනා දැනෙනවද? මලකඳ අරමුණු ගන්නවද? මලකඳට ස්පර්ශ දැනෙනවද? මොකක්වත්ම නැහැ. මලකඳ කියන්නේ අප්‍රාණික දෙයක්. ඒක නැත්තම් ගඳ ගන්නවා, කුණු වෙනවා. ඒ නිසා කවුරුත් කතා කරන්නේ මොකද? සනයි ඒ විදිහට හිතනවා. ප්‍රඥාවන්තයා, ප්‍රඥාව කියලා කියන්නේ පින්නතුණි ඒ විදිහට හිතනද තමන්ගේ හිත දියුණු කර ගැනීම. ඒ නිසා තමයි ඔය ආර්ය අෂ්ටාංගික මාර්ගයේ කොටස් තුනකට බෙදලා අන්තිමට මේ ප්‍රඥාවේ තියෙන වැදගත්කම ඉදිරිපත් කරලා තියෙන. ප්‍රඥාවන්තයා තමයි මේ ධර්මයේ දකින්නේ. බුදුහාමුදුරු දේශනා කරනවා නායම් භික්ඛවේ ධම්මෝ න පඤ්ඤාවන්තස්ස. මේ ධර්මය ප්‍රඥාවන්තයාට හැර වෙන කාටවත් ඉගෙන ගන්න බෑ. එයා මේ ධර්මය දකින්නමයි කියලා කියන්නේ මේක නුවණින් දැක්ක වෙනවා. නුවණින් දකින්නේ කවුද? ප්‍රඥාවන්තයා. ඉතින් ඒ නිසා මේ ප්‍රඥාව කියන එක අපිට ලබා ගැනීම තමයි අවසාන විමුක්තිය කියලා කියන්නේ.
අපි ඉස්සෙල්ලාම ඇති කරගන්නවා සංඥා හැඳිනීමක් ඇති කරගන්නවා. දරුවෙක් දකිනවා මෙයා දරුවෙක්. සංඥා කියන එක ඇති වෙනවා. ඊළඟට විඥාන ඊට වැඩිය තව ටිකක් ඉස්සරහට යනවා. එයා අහවලාගේ දරුවා, එයාගේ පාට මේක, ඊළඟට එයා උස දරුවෙක්, එහෙම නැත්නම් මිටි දරුවෙක්, එයාගේ කොණ්ඩේ මෙහෙමයි. අන්න විඥානයේ ටිකක් විස්තර ඇතුව අපි දැනගන්නවා. ඊළඟට මොකක්ද උන? පඤ්ඤා මේ දරුවා කොහොමද? අන්න එතෙන්ද ගියාම මේ දරුවා කියන්නේ මාතා පෙත්තික සම්භවස්ස, අම්මගේ තාත්තගේ එක්වීමෙන් ඇතිවෙච්ච දරුවෙක්. චාතුම් මහා භූතිකස රූප, ඊළඟට පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා භූතයන්ගේ එක්වීමක් මෙතන තින්නේ. තද ගතිය, තෙත් ගතිය, උෂ්ණ ගතිය, වායුමය ගතිය. චාතුම් මහා භූතිකස කියන්නේ සතර මහා භූතයෝ. එතකොට ඒ අයගෙත් ඒ ශක්තිවල එක්වීමක් තමයි මේ දරුවා කියලා කියන්නේ. අන්න ඒ ගැඹුරට අපිට යන්න පුළුවන් නම් ඒක තමයි ප්‍රඥාව කියලා කියන්නේ. ඉතින් අපිත් එහෙම හිතනවා රෝම් පොත්පත් වලින් දැනගෙන අපි ඕක තමයි මේ ප්‍රඥාව කියලා හිතනවා. හැබැයි අපි ඊට එහා යන්න උනන්දුව නැහැ. ඒ මොකද අපිට ඉතින් බෙහෙත් ගේන්න තියෙනවා, ළමයි ඉස්කෝලේ දාන්න තියෙනවා, ඒ වගේ වැඩනේ අපිට තියෙන රස්සාවට යන්න ඕන. ඔව්ව තියෙද්දි මේක කර ඒක නිසා තමයි බුදුහාමුදුරෝ දේශනා කරන්නේ අරඤ්‍යගතෝවා, රුක්ඛමූලගතෝවා, ශුඤ්ඤාගාරගතෝවා, ඉතිපරිසංචික්කති රූපං අනිච්ඡං, වේදනා අනිච්චා, සංඛාරා අනිච්චා, විඥානං අනිච්ච. එහෙම ඉතින් අර හුදකලා ප්‍රදේශිකකින් ඒකම මෙනෙහි කරමින් ක්‍රියා කරපුවම තමයි ඔය අවසාන ප්‍රඥාව අපට ලැබෙන්නේ. එතකොට පින්නතුනේ මේ ප්‍රඥාව අපිට සාමාන්‍ය භෞතික ලෝකේ අපි ජීවත් වෙන ලෝකේ ප්‍රඥාව ලබන්න නම් පරිපුච්ඡකතාව ඉස්සෙල්ලාම ඇති කරගන්න. පරිපුච්ඡකතාව කියන්නේ අපි සමහරට නොසලකත් හරිනවා ඔය වගේ දේවල්. දැන් ළමෙක් අපෙන් අහනවා තාත්තේ අප්පච්චි මේ මොකද්ද? අනේ ඔයාට ඔය වැඩක් නැහැ කියලා අපි ඒක ලෙස්සලා හරින අවස්ථා තියෙනවා. මේ පරිපුච්ඡකතාව කියන්නේ යමක් Tamanට නොහැටෙන දෙයක් අහනකොට ඒකට අපි උත්තරයක් දෙන්න ඕන දරුවෙකුට උනත් වැඩියෙකුට උනත්. එතකොට තමයි එයාගේ දැනුම ආරම්භ වෙන්නේ ප්‍රඥාව කරා ගමන් කරන දැනුම. මේ නිකන් අනවශ්‍ය දේවල් නෙමෙයි. මොකක් හරි කාරණයක් අහනකොට ඕක තවම ඉගෙන ගන්න ඔයාට වැඩක් නැහැ කියලා මොනවා හරි කියලා ඒකෙන් මගාරින දෙමව්පියෝ ඉන්නවනේ, ගුරුවරුත් ඉන්නවනේ. එහෙම නෙමෙයි. එහෙම වුණාම දරුවා සෙවීමට පරිේශණයට අසමත් වෙනවා. පරිපුච්ඡකතාවය කියලා කියන්නේ යම් කිසි කුතුහලයක් ඇති වෙනකොට ඒක ඉදිරිපත් කරනවා වැඩිහිටියන්ට. හැබැයි ඒකට එයාගේ වයසට ගැලපෙන පිළිතුරක් දීලා ඒ දරුවා ඒ මට්ටමේ හැටියට ඇති කරනවා එයාට යම්කිසි දැනුමක්. ඊළඟට ඇති කරගන්න ඕන එකක් තමයි දුප්පඤ්ඤ පරිවර්ජනතා. මෝඩ යන්ගෙන් දරුවා බේරා ගැනීම, තමන් මෝඩයින්ගෙන් ඈත් වීම. දුප්පඤ්ඤ පරිවර්ජනතා. මෝඩ මිතුරු ආශ්‍රය කරන්න යන්නත් හොඳ නැහැ. මෝඩ රැලක් එක්ක ජීවත් වෙන්නත් හොඳ නැහැ. අනුවණියොත් එක්ක කටයුතු කරන්නත් හොඳ නැහැ. ඔකට හොඳ කතාවක් තියෙනවා මේ මෝඩයෝ කවුද කියන එක පිළිබඳ. මේ එක තැනක මේ එක බ්‍රාහ්මණයෙක් ඉන්නවා. ඒ බ්‍රාහ්මණයා හරිම දක්ෂයි, හරිම ලස්සනට කැමති. මේ බ්‍රාහ්මණයාට එදිය හොඳ අශ්වයෙක් ඒ කාලේ. මේ අශ්වයාට හොඳ කටකලියාවක් එහෙම දාලා හොඳට සරසලා පාරේ යනකොට අශ්වයා පාරේ යනකොට සේරම අවට මිනිස්සු ඇවිත් අර අශ්වයා බලන්න අනේ කොච්චර ලස්සන අශ්වයෙක්ද කියලා ලොකු වර්ණනාවක් කළා. හරි සතුටු වුණා මේ අශ්වයා තමන්ගේ අශ්වයා ගැන බාහිර උදවිය. එතකොට මේ අනුවන පුජ්‍යලයා කල්පනා කරනවා අනේ මගේ අශ්වයාට මොන තරම් තැනක් තියනවද? සරසලා යනකොට කවුරුත් කතා කරේ මගේ අශ්වයා ගැන. මං ගැන එකම මිනිහෙක්වත් කතා කළේ නැහැ. මං ගැන කවුරුවත් සඳහන් කළෙත් නැහැ. තමන්ගේ බැමිණිවත් ඒ ගැන සතුටු වෙන්නේ නැහැ. ඇයි මන්නේ මේ අශ්වයා පාරට දැම්මේ? සරසලා දැම්මේ. ඉතින් බැමිණිට ගිහින් තමන්ගේ භාර්යාව බැමිණිට ගිහින් බ්‍රාහ්මණයා කියනවා කෝ මගේ අශ්වයා එළියට දැලා මේ පාරේ ගමන් කෙරෙව්වා. අශ්වයාට ලොකු තැනක් තිබුණා. හැබැයි කිසි කෙනෙක් මට මං ගැන සඳහන් කළේ නැහැ. මගේ කීර්තිය වැඩි වුණේ නැහැ. ඊට පස්සේ
භාර්යාව කිව්වා ඔයාටත් තියෙන්නේ යම් වෙලාවක කටකලියාවක් දාගෙන අස්ස ඇඳුම් ඇඳගෙන පාරේ සංචාරයක් කරන එකයි කියලා. අන්න දුප්පඤ්ඤ පරිවර්ජනතා කියන්නේ ඒ වාගේ මිනිස්සුත් එක්ක විවාහ වෙන එක හරි භයානකයි කියන එකයි කියන්නේ. ඉතින් අර මිනිස්සයා කල්පනා කළා මගේ නෝන මහත්තයා කියන එක මේක හරි. මං එහෙනම් හොඳ කටකලියාවක් දාගෙන අස්ස ඇඳුම් ඇඳගෙන සැරසිලා දවසක පාරේ යන්න ඕන කියලා. දැන් මේ මිනිස්සයා කොච්චර අර දුෂ්ප්‍රඥකම අනුවණකම කොච්චර ප්‍රදර්ශනය කළාද කියනවා එයාත් ඒ විදිහට ගියා. ඉතින් බැමිණි ඒක දිහා බලලා hina වෙන්න පටන් ගත්තා. ඊට පස්සේ මේ බමුණ ඇවිත් අහනවා මං ගැන hina වුනේ මං හොඳ ලස්සනට ඒ වෙලාව හිටියේ නිසාද කියලා අහනවා. අන්න ඒ වාගේ මේ අපේ සමාජයේ ජීවත් වෙනකොට මහා අනුවණ මිනිස්සු ඉන්නවා. ඒ අනුවණ මිනිස්සුන්ගෙන් අපි ඈත් වෙන්නත් ඕන. එහෙම නැත්නම් ප්‍රඥාව ලැබෙන්නේ නැහැ. තව එකක් තමයි හොඳට විසද කිරියතා තමන්ගේ වැඩ ප්‍රඥාවන්තයින්ට කිට්ටු වෙන්න ඕන දුෂ්ප්‍රඥයින්ගෙන් ඈත් වෙන්න ඕන වත්තු විසද කිරියතා. වත්තු විසද කිරියතා කියලා කියන්නේ තමන් හොඳට පිළිවෙලට ඉන්න ඕන. ඇඳුමක් ඇඳත් පිළිවෙලට අඳිනවා. බලන්න මේ බුදුහාමුදුරුවෝ මේ ප්‍රඥාව වැඩෙන ක්‍රම ඉදිරිපත් කළ දැන් පිරිසිදුවට ඉන්න ඕන. අපිරිසිදුවට හිටියොත් මේ මිනිස්සයාට මෝඩයෙක් මේ මිනිස්සයාට සමාජයක ජීවත් වෙන හැටිවත් දන්නේ නැහැ කියලා අනිත් අයගෙත් නිග්‍රහයට එනවා. තමන්ගේ කුටියට එහෙම නැත්නම් තමන්ගේ ගෙදර ගියත් ගෙදර පොඩි ගෙදරක් වෙන්න පුළුවන්. හැබැයි පිරිසිදුවට තියෙන්න ඕන. අයි ප්‍රඥාවන්තයාගේ ලක්ෂණය. ධර්මයේ උගන්වන විදියට වත්තු විසද කිරියතා. ධර්ම පොත්පත් තමන්ගේ ගෙදර තියෙන බඩු මුට්ටු උනත් පිළිවෙලකට තියලා තියෙනවා. ඔය වාගේ ක්‍රමවත් භාවයක් ප්‍රඥාවන්තකම ඇති කරගන්න ක්‍රමවත් භාවයකට තමන්පත් වෙන්න ඕන. අනිත් කාරණේ මොකද්ද? ඉන්ද්‍රිය සමත්තතා. ඉන්ද්‍රිය සමත්ත පරිවාරිතා. ඉන්ද්‍රිය සමත්ත. ඒක ඉන්ද්‍රිය කියලා කියන්නේ ඇහැ කන නාසය දිව ශරීරය නෙමෙයි. සද්ධා සති හිරි ඔත්තප්ප. එහෙම නැත්නම් සද්දින්ද්‍රිය, සතින්ද්‍රිය, සමාධින්ද්‍රිය, පඤ්ඤේන්ද්‍රිය ආදී මේ ඉන්ද්‍රියන් හොඳට ශක්තිමත්ව සමබරතාවයකින් පවත්වාගෙන යන්න ඕන. කල්පනා කරලා බලන්න ඕන මේ මෙතන ඊටාම වැදගත් දෙයක් තමයි පඤ්ඤේන්ද්‍රිය ප්‍රඥාවයි සද්දින්ද්‍රිය ශ්‍රද්ධාවයි එකට යන්න ඕන කියන එක. ශ්‍රද්ධාව වැඩි එක්කනාටත් ප්‍රඥාව ලබන්න බෑ. ප්‍රඥාව වැඩි එක්කනාටත් අවසාන විමුක්තිය ලබන්න බෑ. ඒ කියන්නේ ප්‍රඥාව ශ්‍රද්ධාව නෑ යාගේ. මේ දෙකම එකට ගියොත් තමයි අවසාන විමුක්තිය ලබන්න පුළුවන් වෙන්නේ. දැන් අපි සංසාරේ මිනිස්යන් හැටියට ජීවත් වෙනකොට බොහෝම ලොකු දැනුම් තේරුම්කම් තියනා කියන මෙන්න මෙහෙම දෙයක්. අනේ ඔය බෝධි පූජා මොකටද පිළිම හදන්නේ මොකටද වන්දනා කරන්නේ මොකටද? ඌව වැඩක් නෑ. මම පස්පව් වලින් වැළකීලා ඉන්නේ. මම බොහෝම හොඳට මගේ ජීවිතේ පවත්වාගෙන ඔය අරවා මෙව වැඩක් නෑ. ඒ කියන්නේ කවුද? අන්න පින්නතුනේ එයා දැනුමෙන්ම තමන් ශක්තිමත් කියලා හිතන පුජ්‍යලයා. තව කෙනෙක් මොකද කරන්නේ? පුද පූජා පවත්වනවා, දහස් නමකටම දන් දෙනවා, ඒක ප්‍රසිද්ධ කරනවා. එයාගේ ශ්‍රද්ධාව තියෙන හැබැයි ඒක මෝඩ ශ්‍රද්ධාව. තියෙන්න ඕන මොකද්ද? ශ්‍රද්ධාව තියෙනවා, දම්පැන් දෙනවා, සිල් රකින්නවා, බණ භාවනා කරනවා, ඒවට කාලේ යොදවනවා ඉඩක් ලැබිච්ච හැටි. ඒ වගේම ඒ පුජ්‍යලයා කල්පනා කරනවා මේවා මගේ ප්‍රඥාව දියුණු වීමට හේතු වන ආකාරයෙන් මම පවත්වාගෙන යනවා. ශ්‍රද්ධාව නිසා දන් දෙනවා. හැබැයි දන් දීම නිසා ලෝභ දේශ මොහ අත්හැරෙනවා මගේ. අන්නේ කල්පනාවෙන් එක්ක කටයුතු කරනවා නම් ශ්‍රද්ධාවත් සමබරයි ප්‍රඥාවත් සමබරයි. එතකොට ඔන්න ඔය විදිහට කටයුතු කරන්න කියලා බුදුරජාණන් වහන්සේ උගන්වනවා. එතකොට තමයි ශ්‍රද්ධාව ලැබෙන්නේ. එතකොට මේ ගාථා පාඩයෙන් කියන්නේ මොකද්ද? ශ්‍රද්ධාවන්ත මේ ප්‍රඥාවන්තයින් සමග කටයුතු කරන්න වාග්ය ඇති කරගන්න නම් සත්පුරුෂයන් එක්කම ජීවත් වෙන්න ඕන. ඒ වගේම සත්පුරුෂයන් නිරන්තරයෙන් ඇසුරු කරන්න ඕන, අසත්පුරුෂයන්ගෙන් වෙන් වෙන්න ඕන.
ඒ වගේම Taman නිතරම ಗುಣධර්ම වල වටිනාකම තේරුම් අරන් ක්‍රියා කරන්න ඕන. ඒ විදිහට කටයුතු කරන පුජ්‍යලයා ප්‍රඥාවන්තයෙක් වෙනවා, ශ්‍රද්ධාවන්තයෙකුත් වෙනවා. ඊටාම ඉක්මනින් නිර්වාණ ධර්මයෙන් අවබෝධයේ සැනසීම සාක්ෂාත් කරගන්නවා. ඉතින් ඒක තමයි ඔය ප්‍රඥාව ගැන ඊටාම අපිට ප්‍රඥාව නෑනේ, ප්‍රඥාව ගැන කියන්න ඇත්තෙම. නමුත් අපි ධර්මයෙන් තේරුම් ගත්ත අදහස් කීපයක් තමයි ඉදිරිපත් කළේ. ඉතින් අද ඊට වඩා යමක් ප්‍රකාශ කරන්නේ අවසාන වශයෙන් කියන්න අවශ්‍ය කරන්නේ ශ්‍රද්ධාවත් ප්‍රඥාවත් එක්වෙලා ඒක දිගට ගමන් කිරීම තුලින් තමයි අවසාන විමුක්තිය ළඟා කරගන්න පුළුවන් වෙන්නේ. ඒකෙන් තවත් අදහස් කරනවා නම් පුද පූජා, දම් පැන්දීම්, බණ භාවනා කිරීම ශ්‍රද්ධාව පැත්තෙන් යනවා. ප්‍රඥාව පැත්තෙන් ලෝකේ අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් මෙනෙහි කරන දියුණුව ඇති කරන ධර්ම දැනුම දියුණු වෙනවා. ඒ දෙකම එකට ගියාම නිවනට කිට්ටු වෙනවා. ඒකට කියනවා නිබ්බානස්සේව සම්තිකේ, නිවනට කිට්ටු වෙච්ච පුජ්‍යලෙක් බවට තමන්පත් වෙනවා. ඉතින් මම ඊට වඩා මේ ධර්ම දේශනාව දීර්ඝ කරන්නේ විශේෂයෙන්ම අද මේ ධර්ම දේශනාව පැවැත්වීමේ අරමුණු පිළිබඳව අපේ ධම්මෝපාස හාමුදුරුවෝ කරුණු ඉදිරිපත් කළා. ඉතින් උන්වහන්සේ ප්‍රකාශ කළා අරමුණු විශේෂ වශයෙන් පුණ්‍යානුමෝදනා කළ යුතුයි කියලා. ඒ අනුව අද මේ ශාන්ති විහාර මාවතේ පදිංචි ලීලාරත්න ලීලාරත්න මහත්මයා, එම් ජයවීර මහත්මයා, එම් සුමනසේකර මහත්මයා, වසන්ත කල්දේරා මහත්මයා, එච්.එම්.පී.බී. හේරත් මහත්මයා, කේ.ඒ. නිහාල් චන්ද්‍රශ්‍රී මහත්මයා, ලලිත් රාජපක්ෂ මහත්මයා. මෙන්න මේ අයගේ දායකත්වයේ ඒ අය බලාපොරොත්තු වෙනවා ආදරණීය බිසෝ මැණිකේ මෑණියන්ට පින්දීමට, ඇසිලෙන්නෝන මෑණියන්ට පින්දීමට, සෝමවතී ටිකිරි කුමාරිහාමි මෑණියන්ට පින්දීමට, එන්.එම්. බණ්ඩාරනායක පියාණන්ට පින්දීමට, කරලයින් අතුකෝරාල මෑණියන්ට පින්දීමට, ආර්.ඒ. හේමවතී පෙරේරා මෑණියන්ට පින්දීමට, ජිනදාස වීරසිරි පියාණන්ට පින්දීමට, ඊ.එන්. රත්නායක මෑණියන්ට පින්දීමට, එම්. අප්පුහාමි පියාණන්ට පින්දීමට, කේ.ඒ. පුංචි මැණිකේ මෑණියන්ට පින්දීමට, කුමාරි කරුණාරත්න පියාණන්ට පින්දීමට, ප්‍රේමා ගමගේ මෑණියන්ට පින්දීමට, ඇලෙක්සිස් නිස්සංක මෑණියන්ට පින්දීමට, එච්.එම්. කල්දේරා පියාණන්ට පින්දීමට, ආර්.එම්. පියදාස පියාණන්ට පින්දීමට. ඒ අය ප්‍රධානව මිය පරලෝකීය සියලුම ඥාති මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් කරනවා. ඒ වගේම නුෂිකා නෙත්‍රාංජලි දියණියට ආශිර්වාද කරනවා. දේශකයන් වහන්සේට, විහාරවාසී පූජනීය මහා සංඝරත්නයට, දායක දායිකා සියලු දෙනාට නිදුක් භාවයේ, නිරෝගී භාවයේ, සුවපත් භාවයත් ප්‍රාර්ථනා කරනවා. හොඳයි, එහෙමනම් ඔබ හැම දිනාම මේ කාලය තුල ධම්මානුස්සති වශයෙන් රැස් කරගත්තේ අප්‍රමාණ පිං සිටිවිලි පළමු කොට ලොව රට පළාත අපෝරකන සියලුම දෙවියන්ට අපි අනුමෝදන් කරමු. දෙවියන්ගේ ආශිර්වාදයෙන් රත්නත්‍රේ ගුණ බලෙන් ඔබ හැම දිනාටම මෙලොව වශයෙන් ආයුරාරෝග්‍ය ආදී සැප සම්පත් උදා වේවා. අපල උපද්‍රව දුරු වේවා, යහපතක්ම සිද්ධ වේවා. ඒ වගේම නමින් නැසීමිය පරලෝකීය අර මුලින් නම් සඳහන් කරපු සියලුම ඥාති මිත්‍රාදීන්ටත් මේ පින් ලැබේවා. ඒ වගේම මේ ඉඩකඩම් පූජා කරපු ජානක බෝගොල්ලාගම මෙතිතුමාටත් මේ පින් ලැබේවා. ඒ පරපුරේ මිය ගිය අයටත් මේ පින් ලැබේවා. මේ විහාරස්ථානයේ කටයුතු වලට එදා මෙදා තුර කැප වෙලා ක්‍රියා කරන සියලුම දායකකාරකාදීන්ගේ මියගිය ඥාති මිත්‍රාදීන්ටත් මේ පින් ලැබේවා. ඔබ අප හැම දෙනාටමත් මේ පින් එකසේ අත්පත් වීමෙන් මේ අප හැම දෙනාටම ජාති ජරා මරණ විරහිත සදාකාලික සැප ඇති උතුම් වූ නිවන් සුව සාක්ෂාත් වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරා. හොඳයි, දැන් කවුරුත් මළගිය ඥාතීන්ට පින් දෙමු. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ
ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ දෙවියන්ට පින් දෙමු ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාවකං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා බෝධයන්තු සිවං පදං දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝච රාජා භවතු ධම්මිකෝ